දවස ගානේ ඉංග්‍රීසියෙන්ම කතා කරමුද? එහෙනම් මේ වාක්‍ය ටික පාඩම් කරමු. As soon as possible. As soon as possible. As soon as possible කියන්නේ හැකි තරම් ඉක්මනින්. Give me a hand. Give me a hand. Give කියන්නේ දෙන්න. Me කියන්නේ මට. Hand කියන්නේ අත නේ. අපි දන්න විදිහට අත. හැබැයි මේක ඇවිල්ලා අපිට තියෙන ෆ්‍රේසල් වර්බ් එකක්. එතකොට give me a hand කියන්නේ මට උදව් කරන්න. මේක සෙන්ටෙන්ස් පැටර්න් එකක්. Give me a hand කියන්නේ මට උදව් කරන්න. Call me back. Call කියන්නේ කතා කරනවට. Me කියන්නේ මට. Back කියන්නේ නැවත. එතකොට call me back. Call me back කියන්නේ මට නැවත කතා කරන්න. කෝල් එකක් ගන්න. මට ආයෙමත් කෝල් එකක් ගන්න. What did you say? What කියන්නේ මොකද්ද? Did කියන්නේ අතීත කාලය. මොකේද? Verb එකේ ක්‍රියාවේ. මොකද්ද ක්‍රියාව? Say කියනවා. කියන්නේ කවුද? You. ඔයා. එතකොට what did you say? What did you say කියන්නේ ඔයා මොකද්ද කිව්වේ? මේ වගේ දේවල් හැමදාම ඉගෙන ගන්න අපේ channel එක follow කරලා YouTube channel එක subscribe කරන්න.